K7 eats. මම මේ සඳහා අරන් තියෙනවා ජෙලි පැකට්ස් 4ක්, ප්‍රෑම් සීයේ, උතුරන වතුර අඩු කෝප්ප 10ක්, ඇල් වතුර මේස හැඳි 3ක්, ජෙලටින් ග්‍රෑම් 20ක් සහ ග්‍රෑම් 390ක ටින්කිරි ටින් එකක්. උතුරන වතුර අඩු කෝප්ප 2 බැගින් දාලා ජෙලි ටික හොඳින් දිය කරගන්න. මම ජෙලි පැකට්ස් 4ක් අරන් තියෙනවා. ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම පාට 4කින් තමයි අරන් තියෙන්නේ. ජෙලි ටික හොඳට නිවුණට පස්සේ මේ වගේ භාජන වලට දාලා සීතකරණයේ තබන්න. ඒ අතරතුර ඇල් වතුර මේස හැඳි 3ට ජෙලටින් ටික දාලා ජෙලටින් ටික මේ ආකාරයට දියව කරගන්න ඕනි. ජෙලටින් ටික දිය වුණාට පස්සේ වතුර අඩු කෝප්ප එකකට ජෙලටින් මිශ්‍රණය දාලා දිය කරගන්න. මම ඇල් වතුරත් එක්ක මිශ්‍ර කරේ ජෙලටින් වල කැටි ගතිය ඇති වෙන්නේ නැහැ. ඇල් වතුර වල මිශ්‍ර කරලා උතුරන වතුරයකට දැම්මහම. ටින්කිරි ග්‍රෑම් 390 ටින් එක කඩලා මෙහෙම දාගෙන උතුරන වතුර අඩු කෝප්ප එකක් දාලා කලවම් කරගන්න. ඔයගලන්ට මේක ලිපේ තියලත් උතුරවා ගන්න පුළුවන්. ඊට පස්සේ ජෙලටින් මිශ්‍රණය මේ ආකාරයට එකතු කරගන්න. හොඳින් කලවම් කරගන්න. නිවෙන්න තබන්න. ජෙලි ටික මිදුණට පස්සේ මේ ආකාරයට කොටු හැඩයට පොඩිවට කපා ගන්න. දැන් මේ වෙනකොට කිරි මිශ්‍රණය හොඳින් නිවිලා තියෙන්න ඕනි. කපාගත් ජෙලි කොටස් මේ වගේ කප්ස් වලට දමා ගන්න. හැම පාටින්ම දාගන්නවා. මම පාට 4ක් නිසා 4ෙන්ම දාගන්නවා. ඔයගලන්ට පාට 2ක් 3ක් ඒ වගේ විදිහට ගන්න පුළුවන්. කප් එක පිරෙන්නෙම දාන්න එපා. භාගයක් වගේ වෙන්න ජෙලි දාගන්න. දැන් හොඳින් නිවුණු කිරි මිශ්‍රණය අරගෙන ජෙලි කප් එකට දාගන්න. ජෙලි ටික වැහෙනකම්ම මේ ආකාරයට කිරි මිශ්‍රණය දමා ගන්න ඕනේ. මේක රස්නෙන් තිබුණොත් ජෙලි ටික නැවත දිය වෙන්න පටන් ගන්නවා. දැන් කප් එක වහලා සීතකරණයේ තබා හොඳින් මිදුණාට පස්සේ ආහාරයට ගන්න. K7 eats.